ඉතින් මම ඔයාලට කිව්වා මගේ YouTube channel එකේ 35 award ගැන. දැනට ඉන්ටර්නැෂනල් කම්පිටිෂන් එකක්, ඉන්ටර්නැෂනල් කම්පිටිෂන් එකක් තියෙනවා, ෆ්‍රී දාන්න පුළුවන්. ඉතින් ඒකට මේගොල්ලෝ තව 35 awards කියලා සර්ච් කරා මගේ YouTube channel එකේ තියෙනවා වීඩියෝ එක. ලින්ක් එක මම දාන්නම්. දැනට ඒගොල්ලෝ තව පැය 24ක් දීලා තියෙනවා, එක්ස්ටෙන්ඩ් එකක් තියෙනවා. දැනට පැය තව 24කින් ක්ලෝස් වෙනවා. ඉතින් හැමෝටම දාන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේ හොඳට මේ සයිට් එකේ තියෙනවා තව පැය 15ක්. ඊයේ තමා මේක ආයේ ඕපන් කරේ මේගොල්ලෝ. තව පැය 24ක් දුන්නා. දැනට තව පැය 15ක් තියෙනවා ඉක්මන් කරන්න පුළුවන් අයට මම ලින්ක් එක දාලා තියෙනවා. හොඳට බලන්න මගේ YouTube channel එකේ තියෙනවා ලින්ක් එක, වීඩියෝ එක. ඒකෙන් පොඩ්ඩක් ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා ඉක්මනට අප්ලෝඩ් කරන්න. මොකද ඔයාලට චාන්ස් එකක් එන්න පුළුවන්, සර්ටිෆිකේට් එකක් ගන්න පුළුවන්. ඒ චාන්ස් එක තියෙනවා. ඉතින් බලන් ඉන්න එපා, ඉක්මන් කරන් ඇප්ලයි කරන්න. තමන්ගේ ඡායාරූපය කොතනද තියෙන්නේ කියලා ඉන්ටර්නැෂනල් ජාත්‍යන්තර මට්ටමේ කම්පිටිෂන් එකකට දාලා පොඩ්ඩක් බලන්න. ඉතින් ඇත්තටම මේක ඔයාලට එක්ස්පීරියන්ස් එකක් ගන්න ඇත්තටම හොඳ දෙයක්. බිගිනර් කෙනෙක්ට ඕනම කෙනෙක්ට පුළුවන් එක්ස්පීරියන්ස් එකක් ගන්න. නිකන් දාලා බලන්න තමන්ගේ ෆොටෝ එක කොච්චර ප්‍රමාණයක් මේකේ රේටින් එකක් තියෙන්නේ. ඇත්තටම ජජින් පැනල් එකක් එක්ක යනවා. ඇත්තටම මේ මං අර හොඳට බලන වීඩියෝ එක මං මේ ගැන පැහැදිලි කරනවා. ඉතින් ඉක්මන් කරන්න, ඉක්මනට දාලා බලන්න. අන්තිම පැය 15 තමයි තියෙන්නේ. හැමෝටම thank you very much..